හෙලෝ ගයිස්, ඉතින් සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකත් එක්ක. ඉතින් අදත් මම ප්ලේ කරන්න එන්නේ Among Us කියන සුපිරිම සුපිරි ගේම් එක. ඉතින් වැඩි කතා නැතුව අපි ගේම් එකට ලොග් වෙමු. බලමු මේකේ දැන් 13 දෙනෙක් ඉන්නවා. ඉතින් ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරේ නැත්නම් දැන්ම ගිහිල්ලා subscribe කරලා bell icon එකත් all දාලා තියාගන්න. තව වීඩියෝස් දානවා. ඒවත් බලලා like කරලා කමෙන්ට් කරලා ඔයගොල්ලන්ට ඕන ගේම්ස් කමෙන්ට් කරලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරලා මට සබ් එකක් දෙන්න. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු ගේම් ප්ලේ එකට. බලමු මට මොන රෝල් එකක් එයිද කියලා. මම ක්‍රූමේට්. අපි බලමු නෝමල් ක්‍රූමේට්. නෝමල් ක්‍රූමේට්. අපි බලමු ඉතින්. අපි යම් පල්ලෙහා. දැන් ටාස්ක් එකක් තියෙනවා තිබ්බා, ඒක කරා. අපිට උඩ ටාස්ක් එකක් තියෙනවා, අපි එතනට යන්. ඉතින් ගයිස් මම බලාපොරොත්තු වෙනවා මේ රෝල්ස් ගැන කියලා දෙන වීඩියෝ එකක් ගේන්න. මම ඒකත් ගේනවා. තව ඊට පස්සේ නරුටෝ ගේම් ප්ලේ එකක් ගේනවා. තව ස්පයිඩර්මෑන් එකත් අලුත් ගේම් එකක් තියෙනවා, ඒකත් ගේනවා. එහෙම ඉතින් ගේන්න බලාපොරොත්තු වෙනවා. බලමු ඉතින් කාලය හැටියට තමයි ගයිස්. ඉතින් ඔයගොල්ලෝ මගේ අනිත් වීඩියෝස් බැලුවේ නැත්තම් මේ වීඩියෝ එක බලලා ගිහිල්ලා බලලා එන්න. මොකද ඉස්සෙල්ලත් මං මේ වගේ වීඩියෝ එකක් දාලා තියෙනවා. බලලා ඉතින් සබ් එකක් දෙන්න කියලා තමයි කියන්න තියෙන්නේ. මෙතන රොත්තක් ඉන්නවා එකපාර. බලමු. එක ගයිස්. ඒ කිට් එක ලස්සනයි නේ ගයිස්. අර රතු පාටයි අලු පාටයිද කොහෙද තිබ්බේ? ඒ වගේ කිට් වලට මං හරි ආසයි ගයිස්. අනේ මං බලමු මේ නැවිගේෂන් එක පැත්තේ බ්ලූ එක්කෙනා ඉන්නවා. මොකද්ද? මේ තියෙන්නේ මේ මොකද්ද මේක නේද? මට මතක නෑ ගයිස් මේකේ නම. මම නම් ටාස්ක් ටික ඉවරයි මගේ. ටාස්ක් ටික කරා බලමු. එයා ගහයිද? On dead body found. බලමු කවුද පින්ක් එක්කෙනා මැරිලා රිපෝට් කරලා තියෙන්නේ ග්‍රේ එක්කෙනා නේ. ග්‍රේ එක්කෙනා තමයි රිපෝට් කරලා තියෙන්නේ. අපි බලමු කොහෙද? The body was in electrical. කවුරු හරි සස්පිෂස් බලමු. නෑ නෑ නැත්තම් ඉතින් it wasn't me. Maybe, maybe imposter. ඇයි දැන් එයා එහෙම කියන්නේ? ඇයි දැන් එයා එහෙම කියන්නේ? කාට හරි ගහලා දාමුද? ගාමුද? ස්කිප් කරනවද? ගාමු. එයාට වැදුනා. රෙඩ් එක්කෙනාටත් වැදිලා. ඇයි දන්නේ නෑ එයාට වැදුනේ. හැබැයි දැම්ම නේද එයා සස් කියලා. අපරාධ එයාට පොඩ්ඩක් ගහන්න තිබ්බේ. අර මුකුත් නොකරපු එක. ඒ ලස්සනයි ගයිස්. එයාගේ පෙට් එක. මං ගයිස් ඉතින් තාම පෙට් අරගෙන නෑ. බලමු කැම් එකෙන්. මගේ ඉතින් ටාස්ක් ටිකත් ඉවරයි. දැන් රෙඩ් එක යනවා. ඔරෙන්ජ් එක නාවා. ඔරෙන්ජ් එක නයි ග්‍රීන් එක නයි ආවා මේ පැත්තට. යෙලෝ එක නා ගියා පල්ලෙහාට. අපි බලමු. මේක හදන්න. ඒ රියැක්ට් එක හදලා, රියැක්ට් එක කරලා ඉක්මනට හදන්න. මේ හදන්නේ නැද්ද? අන්න, වෙන්ට් වුණා. මං හිතන්නේ පැන්තම්ද කොයිද වෙන්ට් වුණා අතනින්. අපි බලමු දැන් මේ එමර්ජන්සි එකක් ගැහුවා. හරියටම කියන්න බෑ ඉතින්. ඒක බග් එකක්ද දන්නේ නෑ. කොහොම හරි මේ ගයිස් දකින්න නැති මේ වෙන්ට් වුණා කොහෙද නැවිගේෂන් එක පල්ලෙහින්. නෑ ඒ කියන්නේ නැවිගේෂන් එකට යන පාරේ මේ පල්ලෙහින්. I saw vent in electrical. I am an engineer. Electrical එකෙන් වෙන්ට් වෙලා තියෙනවා. Suspicious. මට නම් දැන් මේ සෑන් එක්කෙනා සස්. එයා මුකුත් කියන්නෙත් නැහැ. මෙයාට වැදුනා. මේ ඔරෙන්ජ් එක්කෙනාට වැදුනා බලමු. Was not an imposter. අපරාධ එයාට ගැහුවා ඉතින්. බලමු.. ආයේ කැම් එකට යන්, කැම් එකට. සිකියුරිටි එකට යන්, සිකියුරිටි එකට යන් යන් යන්. අන්න O2 එක කැඩුවා. ඉක්මනට හදන්න, ඉක්මනට හදන්න. O2 එක කැඩුවා. අන්න වෙන්ට් වුණා. වෙන්ට් වුණා නේද? වෙන්ට් වුණා. ඔව් ඔව් වෙන්ට් වුණා, වෙන්ට් වුණා. මම දැකපු හැටියට වෙන්ට් වුණා. පේනවා හැබැයි ඒක වෙන්ට් වුණා නේද? මං අහක බලාගෙන හිටියේ ගයිස්. මං ලාවට දැක්කා මේ වෙන්ට් වෙනවා වගේ. බලමු වෙන්ට් වෙනවා කියලා දාමු. දැන් අරයා ඉංජිනියර් නම් මෙයා ඉංජිනියර් වෙන්න බෑනේ කොහොමද? මේකේ මට මතක හැටියට එක ඉංජිනියර් කෙනෙක් විතරයි දාලා තිබ්බේ. බලමු I am engineer කියලා දැම්මොත් අනිවාර්යෙන් එයා තමයි. අන්න දාලා. හරි හරි. හැබැයි ෂේප් ෂිෆ්ට් වෙන්නත් පුළුවන්. බලමු මේගොල්ලෝ මට ගහයිද දන්නේ අර ගිය පාර මැච් එක වගේ. ඉතින් ගිය පාර මැච් එක නම් මහා මෝඩ තීරණ වගේක් ගත්තේ අනිත් අය. ඉතින් ඒගොල්ලෝ ඒකත් ගිහිල්ලා බලලා එන්න පට්ට හතර වගේක් තියෙනවා. ඒකත් ගිහිල්ලා බලලා එන්න. බලමු මේකෙත් මට එහෙම කෙලවෙයිද දන්නේ නෑ. අපි බලමු. හරි හරි එයාට වැදුනා. එයා වෙන්න ඕන ඉම්පෝස්ටර්. හරිද? Was an imposter. හරි. ඒකනේ මං නිසා කෙනෙක් ගියා. අපි බලමු ඊළඟ එක්කෙනා කවුද කියලා. මට නම් දැන් සයන් එක්කෙනා තමයි සස්. මොකද එයා මේ කතා බහක් නෑ. ඒ කියන්නේ චැට් එකට මැසේජ් එකක්වත් දාන්නේ නෑ. අපි බලමු බ්ලූ එක්කෙනා කරගෙනවා. මොකද දන්නේ නෑ. ඔන්න සයන් එක්කෙනා. මේ හතරම බලන්න ඕනේ නේ ගයිස්. ලයිම් එක්කෙනා බ්‍රවුන් එක්කෙනා ඉන්නවා. O2 එක ආයෙ කඩලා ඊට පස්සේ ග්‍රීන් එක්කෙනා එළියට ගියා. අන්න අරයා මෙඩ් බේ එකට නේද? මෙඩ් බේ එකට? එයා කොහොමද මට පේන්නේ? හරි හරි ඒක සමහර විට මේ සෙල්ෆ් රිපෝට් එකක් වෙන්නත් පුළුවන් මට හිතෙන විදිහට. අපි බලමු මට නම් එයා සස්. මොකක්ද දාන්නේ කොහෙද ඩෙඩ් බොඩි තියෙන්නේ? Maybe දාන්න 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 දාන්න. ඉතින් ගයිස් ඕගොල්ලන්ට සස් කවුද? මේ වීඩියෝ එක පොස්ට් කරලා කියන්න බලන්න සස් කවුද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න බලන්න. මං දැම්මා ඉතින් සයන් එක්කෙනා මට සස් කියලා. ඒ කියන්නේ සෙල්ෆ් රිපෝට් කියලා මං දැම්මා. අපි බලමු. ඉතින් මේක බලන ගමන් ඉතින් ආයෙත් මතක් කරනවා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා bell icon එක all දාලා ඉන්න. මොකද ගේම් ගහනවා නම් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙනවා කියන්නේ ගේම් ගහන්න, ඒ කියන්නේ අලුත් ගේම්ස් ඕන නම්, ඒ කියන්නේ ගේම්ස් ගහන විදිය එහෙම, හරි was an imposter කියලා දෙන්න පුළුවන්. ඉතින් guys දින්න. ඉතින් guys මේ අද මැච් එක නම් හොඳට ගියා. ඉතින් ආයෙ මතක් කරනවා channel එක subscribe කරලා ඉන්න, bell icon එක all දාලා තියාගන්න, මේ වීඩියෝ එක share කරන්න, like කරන්න, subscribe කරන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා, goodbye.